ඉංග්‍රීසි ඇහුවමත් ටිකක් බය හිතෙනවා කකුල් දෙකක් වෙවුලන්න ගන්නවා තුන වසරේ ඉඳන්ම ඉංග්‍රීසි ඉගෙනගෙන තාමත් ඉංග්‍රීසි කියලා ඇහුවමත් බය හිතෙනවා නම් මොකක් හරි අවුලක් තියෙනවා ඉංග්‍රීසි වලට බය වුණාට ඉංග්‍රීසි නැතුව බෑනේ ඔයාලට ඉංග්‍රීසි අවශ්‍ය වෙනවා අනාගතයේදී ඔයාලා විශ්වවිද්‍යාල ඉගෙන ගන්නකොට ඒ වගේම තමයි ඔයාලගේ වෘත්තීය පාඨමාලා කරනකොට ඒ වගේම තමයි ඔයාලා අනාගත රැකියාවේ ඉන්ටර්වයුව එකට ෆේස් කරනකොට අනාගත රැකියාවේදී ඔයාලා වැඩ කරනකොට ඉංග්‍රීසි නැතුව බෑ එහෙනම් ඉංග්‍රීසි වලට බය වෙලා බෑ ඉංග්‍රීසි වලට අකමැති වෙලා බෑ ආගේ ජීවිතය වෙනස් කරන්න පටන් ගන්න ඕනේ පළවෙනි එක ඉංග්‍රීසි වලට තියෙන බය නැති කරන්න ලංකාවේ අපි බයයි ඉංග්‍රීසි වලට මොකද අපි ඉංග්‍රීසියෙන් කතා කරාම අනික අපිට හිනා වේ අනික අපිට විහිළු කරයි අනික අපිට කතන්දර හදයි ඔන්න ඔය කියන බයත් එක්ක මිනිස්සු ඉංග්‍රීසියෙන් කතා කරන්න පෙළඹෙන්නේ නැහැ අන්න ඒක වෙනස් කරන්න කවුරු කොහොම මොන කතන්දර කිව්ව මොන හිනා වුණා කිසි ප්‍රශ්නයක් නැහැ ඔයා බය නැතුව ඉංග්‍රීසි කතා කරන්න වැරදි වී හරි කමක් නැහැ ඉංග්‍රීසි කතා කරන්න ඒ විතරක් නෙවෙයි ඉංග්‍රීසි වලට අකමැති වෙන්න එපා ඉංග්‍රීසි වලට ආදරය කරන්න ඉංග්‍රීසි වලට ආස වෙන්න අන්න එතනින් තමයි මේ ගමන වෙනස් වෙන්නේ මොකද ලංකාවේ ඇතුලේදී ඉංග්‍රීසි කියලා කියන්නේ ඔයාගේ ජීවිතේ ඔයාව ඉස්සරහට අරගෙන යන මෙවලම ඒක අපි අවබෝධ කරගන්න ඉංග්‍රීසි හදාගන්න යනකොට මම විශ්වාස කරනවා කාරණා දෙකක් එකක් තමයි ඔයාගේ ග්‍රැමර් බේස් එක ව්‍යාකරණ බේස් එක මේක හොඳට වැටිලා තියෙන්න ඕනේ right දැන් මේකෙදී මම කියන්නේ perfectly නේ හැම දෙයක්ම හරියටම 100%ක් හැදෙන්න ඕනේ කියලා දෙයක් මෙතනදී අදහස් වෙන්නේ නැහැ මෙතනදී වැදගත් වෙන්නේ ඔයාලගේ බේසික්ස් නේ ෆවුන්ඩේෂන් එක වැටලා තියෙන එක ඒ කියන්නේ ටෙන්සස් ටික ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස් මේ බේසික් ටික ටච් වෙලා තියෙනවා නම් අන්න ඒ ඇති ඊට පස්සේ ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න වචන ටික හදා ගන්න ඕනේ නේ වොකැබුලරි එක හදා ගන්න ඕනේ දැන් මේක හදා ගන්න යනකොට ඉංග්‍රීසි පොත්පත් බලලා TV series බලලා movies බලලා වෙන්න පුළුවන් ඔයා වචන ටික හදා ගන්න ඔයා මේ වචන වෙනම පොතක ලියලා තේරුම් එක්ක දවස දවස මේ වගේ වචන කොට වැඩි කර ගන්නවා අන්න එතකොට තමයි ඔයාලට ලස්සනට කතා කරන්න පුළුවන් වෙන්නේ ඒකනම් හොඳට මතක තියාගන්න මේ ඉංග්‍රීසි කියලා කියන්නේ දවසෙන් දෙකකින් ඉගෙනගෙන අවසන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි මම දැකලා තියෙනවා සමහර ලාට පැය 24 න් ඉංග්‍රීසි පැය 32 න් ඉංග්‍රීසි දවස් 30 ක වැඩමුළුවකින් ඉංග්‍රීසි හරි එහෙම එහෙම කියලා තියෙනවා එහෙම ඉංග්‍රීසි හදන්න බෑ ඉංග්‍රීසි කියලා කියන්නේ ලයිෆ් ලර්නින්ග් එකක් වා ජීවිත කාලයටම ඉගෙන ගන්නවා අපි හැමදාමත් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නේ ඒක නිසා ඔයාලා නිවැරදි පාඨමාලාවක් හා සම්බන්ධ වෙන්න ඕනේ ඒකද මෙහෙමයි මේ පාඨමාලාවකදී ඔයාලට කරන්නේ මඟ පෙන්වීමක් විතරයි ඔයාලා කැමැත්තෙන් ඔයාලා ආසාවෙන් මේකට වැඩ කරන්න ඔයාලා ටාගට් එකක් තියාගෙන ඔයාලා ඒ විෂන් එකට යන්න අදහසෙන් කටයුතු කරොත් තමයි මේ දෙක සහසම්බන්ධ වෙලා මේක සාර්ථක වෙන්නේ ඉතින් මම ඔයාලට නිර්දේශ කරනවා ජේම්ස් ආයතනයේ 3-in-1 business english පාඨමාලාව 3-in-1 කියන එකට පාඨමාලා මේ අංශ තුනක් තියෙනවා මොනවාද අංශ තුන english grammar තියෙනවා ඒ වගේම තමයි spoken english තියෙනවා business english තියෙනවා පළවෙනි දේක ගොඩක් වැදගත්. ඔයාගේ grammar base එක හදලා ඊට පස්සේ ඔයාගේ spoken පැත්ත develop කරලා english speaking environment එකක් මේ class එක ඇතුළේදී ඔයාලට හදනවා. ඉතින් ඔයාලා activities කරනවා, ඔයාලා trips යනවා, ඊට පස්සේ ඔයාලා projects කරනවා, presentations කරනවා, interview කරනවා වැඩ ගොඩක් මේක ඇතුළේදී වෙනවා. ඉතින් මේ හරහා කරන්නේ ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය පරිසරය හදලා දෙන එක. හැබැයි ඒක පන්තියට සීමා කරන්න එපා. ඔයා ගෙදරදිත් කතා කරන්න, යාළුවොත් එක්කත් කතා කරන්න, පිටතනකට ගියාමත් ඉංග්‍රීසියෙන් කතා කරන්න, වැරදිවි හරි කමක් නැහැ ඉංග්‍රීසියෙන් කතා කරන්න. අන්න එතකොට තමයි මේක සාර්ථක වෙන්නේ. අපි දෙන්නේ ඔයාලට මඟ පෙන්වීම. ඔයා ඒක ඉස්සරහට අරගෙන යන්න ඕනේ. තුන්වෙනියට මේකේ තියෙනවා business english පැත්ත. මොකද ඔයා අනාගතය යන්නේ රස්සාවක් කරන්නනේ. ඔයාට සිද්ධ වෙනවා අනාගතේ interview එක face කරන්න, presentation කරන්න, letters ලියන්න, memos ලියන්න, circulars ලියන්න නේ. ඒ වගේම තමයි negotiations කරන්න, discussions කරන්න. ඉතින් මේ දේවල් ටික කරන්න යන්න ඔයාට business english ඕනේ. සාමාන්‍ය ඉංග්‍රීසියෙන් මේකට ගැලපෙන්නේ නැහැ. ඒකට වෙන් වෙච්ච professional english ඔයාට අවශ්‍ය වෙනවා. අන්න ඒ ටික හදන එක මේ පාඨමාලාවේ එක කොටසක් විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් අපි ආරාධනා කරනවා සාමාන්‍ය පෙළින් පස්සේ ඔයාලට පුළුවන් මේ ජේම්සි ආයතනයේ 3-in-1 ඉංග්‍රීසි පාඨමාලාවත් එක්ක එකතු වෙලා සහතික පත්‍ර පාඨමාලාව මාස 4යි ඊට පස්සේ ඩිප්ලෝමා එක තියෙනවා මාස 6ක් වෙනකන් මේකත් එක්ක සම්බන්ධ වෙලා ඉස්සරහට යන්න. අවසාන වශයෙන් මම මතක් කරනවා පාඨමාලාවකින් පමණක් ඉංග්‍රීසි හදන්න බෑ. අපි දෙන මඟ පෙන්වීමට ඔයාලා කැමැත්තෙන් දායක වෙන්න ටාගට් එකක් තියාගන්න ඒ විෂන් එකට අනුව වැඩ කරන්න. අන්න එහෙම වුණොත් අපි දෙගොල්ලන්ට එකතු වෙලා පුළුවන් ඔයාලගේ මේ තියෙන බය නැති කරලා ඔයාලගේ ඉංග්‍රීසි හදන්න. ඉංග්‍රීසි වලට ආස වෙන කෙනෙක් වඩපත් කරන්න. එන්න අපි දෙපෙකට.